බදිර සුරිඳුන්ගේ උදතිද ඇති ඓතිහාසික රෝහණ දේශය රජුන් තැනූ රජුන් රජ කළ ජාතියට බත් දුන් ඓතිහාසික රෝහණ දේශයේ නිල්වලා ගම් මිටියාවතේ සයුරු තලයේ මහිමයෙන් දිදුලන සංචාරක පුරවරේ ඉග්ගාවල සුන්දර ගම්පියසේ විශේෂ අවශේෂ ඇති ආදරණීය දූදරු කැලකට රැකවරණය සවිය ශක්තිය ලබා දෙන මෙත්තා දිවාසරකම් සහ වැඩමුළු ආයතනය වෙනුවෙන් ශ්‍රී ලාංකීය උරුමය ලොවට ගෙන යන ඩිජිටල් සන්නාමය අරුම TV YouTube නාලිකාව සමගින් ඔබ හමුවේ දියත් කරනු ලබන හිරු කුමරුන්ගේ සූර්යාභිෂේක මංගල්‍ය අරුම TV මෙත්තා සූර්ය මංගල්‍ය 2026 බක් මහ සැණකෙළියේ සමාරම්භක සටහන තැබීමටයි මේ සූදානම් වන්නේ. සමාරම්භක සටහන තැබීම සඳහා අප සමගින් ඒකාත්මික වුණු අපිට සවිය ශක්තිය ලබා දෙන ගෞරවනීය සම්භාවනීය අමුත්තන් මෙම ස්ථානයට සම්ප්‍රාප්ත වී සිටින සියලුම ගෞරවනීය සම්භාවනීය අමුත්තන් ඉතාමත්ම ගෞරවයෙන් යුතුව පිළිගන්නා ගමන් චිරාගත සම්ප්‍රදායානුකූලව මංගල පහන් ප්‍රදීපය ඒකාලෝක කිරීම සඳහා මා ඉතාමත්ම ගෞරවයෙන් යුතුව ඇරයුම් කර සිටිනවා. මෙත්තා දිවාසුරුකුම් හා වැඩමුළු ආයතනයේ ආයතන භාර නිලධාරී සභාපති GW අමිල දේශප්‍රිය මහතා. අරුම TV YouTube නාලිකාව වෙනුවෙන් සන්නාම ප්‍රවර්ධන අධ්‍යක්ෂක චාමර මුදලිගේ මහතා. ව්‍යාපාරික AW Ananda මහතා, රෝන් තියටර් ක්‍රිෂින් වෙනුවෙන් නාට්‍යවේදී රොනල්ඩ් දසනායක මහතා සමගින් නාට්‍යවේදී අජිත් පද්මකුමාර මහතා, වැලිගම ප්‍රාදේශීය සභාව නියෝජනය කරමින් එම ප්‍රාදේශීය සභාවේ ප්‍රාදේශීය සභා මන්ත්‍රී රසික ප්‍රියංකර මැතිතුමන්, මෙත්තා ආයතනයේ ගුරුවරියක් වන ජයන්ති මහත්මිය, පුෂ්පා මාලනී මහත්මිය, හංසි මාදම්පගේ මහත්මිය, සෙනුරි මෙනවිය සමගින් පූර්ණිකා විමලවර්ධන මහත්මිය, මෙච් රත්නසීලී මහත්මිය. ඔබ සියලුම දෙනාටයි මේ ඉතාමත්ම ගෞරවනීය ඇරයුම. ඒ වගේමයි සියලුම සිසු දරුවන් නියෝජනය කරමින් එක් දරුවෙකුටත් දෙමව්පියන් නියෝජනය කරමින් එක් අයෙකුටත් මා ඉතාමත්ම ගෞරවයෙන් යුතුව ඇරයුම් කර සිටිනවා. චිරාගත සම්ප්‍රදායානුකූලව මංගල පහන් ප්‍රදීපය ඒකාලෝක කර මෙම වැඩසටහන නිල වශයෙන් සමාරම්භක සටහන තැබීම සඳහා අපත් සමගින් එකතු වන හැටියට. සමාරම්භක අවස්ථාව සන්තුවන කිරීම සඳහා අප සමග සහ සම්බන්ධ වුණු සියලුම සම්භාවනීය අමුත්තන්ට අපගේ හෘදයාංගම ස්තුතිය.